අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස කම්මාරාමෝ හෝති සද්ධාවන්ත කාරුණික පින්නතුනි සෑම දිනම සූදානම් වන්නේ මහා කාරුණික ධර්මරාජානන් වහන්සේ ලොවට සැනසෙල්ල පිණිස දේශනා කොට වදාළ වටිනා දහම් පදයක් කාලයේ පමණින් ශ්‍රවණය කරන්නටයි පින්වත් හැම දිනාගේම අපේක්ෂාව බලාපොරොත්තුව. අද මේ ධර්ම දේශනාවෙහි දායකත්වයේ දරන්නේ හෝමාගම පනාගොඩ ජයසිංහ මාමතේ පදිංචි එම්.කේ. සුනේත්‍රා මහත්මාව, ඒ වගේම දෙවිඳු දෙව්මි සහ චතුසිකා දරුවන් ඇතුළු පවුලේ පින්වත් ඥාතීන් තමයි සත්පුරුෂ සමාගමක් බවට පත් වෙලා අද මේ වටිනා මහානීය පින්කම සිද්ධ කරන්නේ. ඉතින් පින්වත් සුනේත්‍රා මහත්මාව ප්‍රධාන හැම දිනාම සතුටටපත් වෙන්නට ඕන. මේ ධර්මයේ බෙදා දීම කියලා කියන්නේ පුංචි පින්කමක් නෙවෙයි. සුළුපටු පින්කමක් නෙවෙයි. පින්කම් අතර පින්නතුනි අග්‍රගණ්‍යම පින්කමක් තමයි මේ ධර්මයේ ප්‍රධානය කිරීම. ඒ නිසා මේ පින්වත් හැම දිනාටම මේ කුසලය උතුම් ධර්ම අවබෝධයේ පිණසම වේවා කියන ආශිංසනෙන් අපි මේ ධර්ම දේශනාව ආරම්භ කරනවා. පින්නතුන්ලාට අපි කියලා දෙන්නේ බද්දිකා මරණ සූත්‍රය. අංගුත්තර නිකායේ තියෙන උතුම් ලස්සන සූත්‍රයක්. පාලි භාෂාවෙන් බද්ද කියලා කියන්නේ සොඳුරු කියන එක. මරණ කියන එක කවුරුත් දන්නවා. එහෙමනම් සොඳුරු මරණය ගැන තමයි අද මේ දේශනාව තුළින් කියලා දෙන්නේ. පින්නතුනි මේ දේශනාව මේ බණ කියන මටත් බණහන ඔබටත් සැහැල්ලුවෙන් සිද්ධ වුණොත් අපිට ඒකාන්තයෙන් සුගතියක් අපේක්ෂා කරන්න පුළුවන්. මහා ඇලීමකින් ගැටීමකින් මහා දාහයකින් ඒ අන්තිම හුස්ම පොද හෙළුවොත් අපිට සුගතියක් අපේක්ෂා කරන්න බෑ. එහෙමනම් අපි හැමෝම මේ ජීවත් වෙනවා වගේම අපේ මරණය හා සම්බන්ධවත් අපි දැම්ම ඉඳලා ලැහැස්ති වෙන්නට ඕන. මොකද මේ ජීවිතේ නම් බොහොම ටික කාලයයි. ඊළඟ ජීවිතයේ පින්නතුනි අපි නිවන් අවබෝධ නොකළොත් අනිවාර්යෙන් අපි සුගතිගාමි වේ යුතුයි. මොකද දුගතියකට වැටුනොත් ලෙහෙසි වෙන්නේ නැහැ කියන එක පින්වත් හැමදෙනාම දන්නවා. ඉතින් මේ දේශනාවන් අපි පින්නතුන්ලට කියලා දෙන්නේ පින්නතුන්ල බය කරන්න නෙවෙයි. නමුත් තථාගත බුද්ධ වචනේ අපි කිය යුතුයි. දැන් බලන්න එදා බුදුරජාණන් වහන්සේ මේ පින්නතුන්ල මේ උපමාව ඕන තරම් අහලා තියෙනවා. උන්වහන්සේ මේ මහ පොළොවේ තිබිච්ච පස් ටිකක් නිය පිටටයි ගත්තේ. අල්ලට ගත්තා නම් අපිට පොඩ්ඩක් හිත හදා ගන්න පුළුවන්. නමුත් උන්වහන්සේ මේ පස් ටික ගත්තේ මේ නිය පිටට. නිය පොත්තේ උඩ තමයි මේ පස් ටික රැඳෙන්නේ. රඳවලා භික්ෂුන් වහන්සේලාගෙන් අහනවා මහණෙනි දැන් මේ මහ පොළොවේ තියෙන පස් එක්ක කීයටවත් මේ නිය පිට තියෙන පස් සංසන්දනය කරන්න බෑ. මහ පොළොවේ පස් කියා නිම කරන්න බෑ අනන්තයි අපරිමාණයි. බුදුරජාණන් වහන්සේ වදාළේ මහණෙනි මේ සුගතිගාමී වෙනවා කියන එකත් මේ වගේ එකක්.
අර නියපිට තියෙන පස් ප්‍රමාණයට තමයි මේ සත්වයෝ සුගතිගාමි වෙන්නේ. එකයි අර බුදුරජාණන් වහන්සේ වදාළේ මිනිස්සෙක් වෙලා ඉඳලා නැවත මිනිස්සෙක් වෙනවා කියන එක පින්නතුනේ අර කන කැස් බෑවා විය සිදුරෙන් අහස බලනවා වගේ වැඩක්. මේ උපමාවත් අහලා තියෙනවා. දැන් බලන්න මේ උපමාව අපි හොඳට නිතරම කල්පනා කරන්න ඕන දෙයක්. ගොවියෙකුට තියෙනවා අර විය ගහ. ওই විය ගහ දෙකට කැඩෙනවා. නගුල. ඉතින් මෙයා මොකද කරන්නේ? මේක gedara සාමාන්‍ය පැරණි මිනිස්සු ඒක පැත්තක අරන් තියෙනවා. හරියටම අර සිදුර මැද්දෙන් තමයි කැඩෙන්නේ. ඉතින් gedara අරන් තිබ්බහම වර්ෂාවක් ඇවිල්ලා කොහොම හරි මේක ගහගෙන යනවා. මේ කිලි කෑලි දෙක. ගහගෙන ගිහිල්ලා ඉතින් ඔය ඇලවල් වලට වැටිලා ඉතින් ගංගා වලට වැටිලා කොහොම හරි මේ දෙකම මහ මුහුදට වැටෙනවා. පින්නතුනේ මේ කෑලි දෙකම මහ මුහුදට වැටෙන්න තියෙන සම්භාවිතාවය හරි අඩුයි නේද? සාමාන්‍යයෙන් ඔය මග යනකොට කොහේ හරි රැඳෙන්න පුළුවන්. කෙනෙක් නැත්තම් දර කෑල්ලක් වශයෙන් ඇහිඳ ගන්න පුළුවන්. අපි හිතමුකෝ මේ මුකුත් වෙන්නේ නැතුව මේක කොහොම හරි මහ මුහුදටම යනවා. මහ මුහුදට ගියහම මහ මුහුදේ වතුර එක තැන තියෙන්නේ බොහොම තන්චලයි. ඉතින් මේ ලී කෑලි දෙක මහ මුහුදේදී කොහොම හරි එකතු වෙනවා. එකතු වෙලා හරියටම අර ඒ කැඩිච්ච තැනින්ම සම්බන්ධ වෙනවා. ස්වල්ප වේලාවකට. ඒක සිදුර සකස් වෙනවා සුළු මොහොතකට. ඉතින් මේ මුහුදේ ඉන්නවා කැස් බෑවෙක්. උට තියෙන එක ඇහැයි. ඌ අවුරුදු 100කට වතාවක් තමයි අහස බලන්නේ. ඒතර අවුරුදු 100කට වතාවක් මුහුදේ යට ඉඳලා උඩට එනකොටම අර සිදුර සකස් වෙලා තියෙන උන ලී කෑලි දෙක එකතු වෙලා. ඒ සිදුරෙන් අහස දකින්න ඕන. හැබැයි අහස දකින්න එදා පොයේ දවසක් හඳ පායපු දවසක් වෙන්නත් ඕන. ඉතින් ඕක සාමාන්‍යයෙන් වෙන්න පුළුවන් දෙයක්ද කියලා හිතන්න. හැබැයි වෙන්න බැරිත් නෑ නේද? වෙන්න පුළුවන්. හැබැයි කොච්චර අමාරු වැඩක්ද ඒ වෙලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි මිනිස්සෙක් වෙනවා කියන එක මිනිසත් භව ලබනවා කියන එක ඊටත් වඩා අමාරු දෙයක්. එහෙමනම් පින්වත් හැම දිනාම මේක හොඳට තේරුම් ගන්න ඕන. අපි අපේ ජීවිත ගත්තාම තනාග පිනිබිඳක් වගේ. දැන් අද අවුරුදු 100ක් ඉන්න කෙනෙක් නෑනේ. එහෙනම් අපිට තේරෙනවා උප්පරිම වශයෙන් ජීවත් වෙන්නේ මාස 700ක් 800ක්. දවස් ගත්තොත් අපි කොච්චර ජීවත් වෙනවද? දවස් ගත්තාම පින්නතුනේ හොඳට දැන් මේවා මේ බුදුරජාණන් වහන්සේ මේ ගණනය කරලා තියෙන්නේ. භික්ෂුන් වහන්සේලාගේ අප්‍රමාදී පිණිස. අපි අපේ ආයුෂ ගත්තාම සාමාන්‍යයෙන් අපි දවස් 30000කට වඩා නම් ජීවත් වෙන්නේ නැහැ. දවස් 30000ක් විතර තමයි ජීවත් වෙන්නේ. එතකොට බලන්න මේ දවස් 30000ක් කියන්නේ මොනතරම් සැලසුම් තිබ්බත් මොනතරම් ප්‍රාර්ථනා තිබුණත් ඔය ටික ඒකාන්තයෙන්ම සිද්ධ වෙනවා. ඉතින් එහෙමනම් මේ මරණයට පත් වෙන්න ඉන්න අපට තාම වැදගත් සූත්‍රයක් මේ බද්දිකා මරණ සූත්‍රය. දවසක් සවැත් නුවරදී සාරිපුත්‍ර මහරහතන් වහන්සේ බුදුරජාණන් වහන්සේගේ සමීපයේ වැඩ ඉන්නකොට භික්ෂුන් වහන්සේලා පිරිසක් බුදුරජාණන් වහන්සේ දකින්න ආවා. මේ භික්ෂුන් වහන්සේලා පිරිස තථාගතයන් වහන්සේගෙන් කමඨහන් ලබාගෙන කමඨහන් කියලා කියන්නේ භාවනා අරමුණු. භාවනාවක් තථාගතයන් වහන්සේගෙන් ඉගෙනගෙන කැලේට ගියා භාවනා කරන්න. කාලයක් උත්සාහයෙන් භාවනා කළා ප්‍රතිඵල නැහැ. ඉතින් ප්‍රතිඵල නැතුව හිස් සතින් නැවත සවැත් නුවර ජේතවන විහාරයට ආවා. කියන්නේ රහත් වෙන්නවත් මාර්ගඵලයක්වත් ලබන්න බැරි වුණා. ඉතින් සරියුත් මහ රහතන් වහන්සේට තේරුණා දැන් මේ භික්ෂුන් වහන්සේලාගේ හැමෙන් කතාව හරි වැඩි අපට බුදුරජාණන් වහන්සේගෙන් කමඨහනක් ලබාගෙනවත් මාර්ගඵල ලබන්න බැරි වුණානේ කියලා ඉතින් කතාව. ඒ වෙලාවේ සරියුත් මහ රහතන් වහන්සේට හිතුණා මේ භික්ෂුන් වහන්සේලා පුදුම දුකකින් ඉන්නේ දැන්. මොකද උත්සාහ කරලා ප්‍රතිඵල ගන්න බැරුව ඉන්න සංඝ පිරිසක්. ඒ වෙලාවේ පින්නතුනි බුදුරජාණන් වහන්සේ සම්මුඛ වුණා කියලා හැම කෙනෙකුටම මාර්ගඵල ලබන්න බෑ. දැන් අපි හිතනවා අනේ අපිට මෛත්‍රී බුදුරජාණන් වහන්සේ
දැකලා නිවන් දකින්න ලැබේවා කියලා හිතනවා. දැන් මේ පින්නතුලා හිතනවාද මේ ඇත්තන්ට කොච්චර බුදුරජාණන් වහන්සේලා මුණ ගැහිලා ඇද්ද? මොනතරම් බුදුරජාණන් වහන්සේලාගෙන් අපි බණ අහලා ඇද්ද? නමුත් තාම අපි සසර. දැන් බලන්න කොසල් මහ රජුරෝ අසදස මහා දානයක් දීපු රජුරුවනේ. මේ රජුරුවන්ට කොච්චර බණ කිව්වද කියන එක ඔප්පු වෙනවා. සංයුත්ත නිකායේ තියෙන වෙනම සංයුත්තයක්. ඒකේ නම කෝසල සංයුත්තේ. කියන්නේ කොසල් රජතුමාට කියපු බණමයි ඒකේ තියෙන්නේ. එතකොට බලන්න එච්චර බණ අහලවත් කොසල් රජුරන්ට සෝතාපන්න වෙන්නවත් බැරි වුණා. ඒකට හේතුව අපි මේ බුද්ධ ශාසනයක් ලැබිච්ච මේ කාල තුල පින්නතුනේ හොඳට මේ ප්‍රතිපත්ති පුරන්න ඕන. විශේෂයෙන් විපස්සනා වඩන්න ඕන. අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය දකින්න ඕන. ඒවා පුරුදු කරලා තිබුණොත් තමයි බුදුරජාණන් වහන්සේ නමක් බණ කියනකොටම මාර්ගඵල අපට ලබා ගන්න පුළුවන්. එහෙම නැතුව බුදුරජාණන් වහන්සේ නමක් සම්මුඛ විච්ච ගමම්ම අපට මාර්ගඵල ලැබෙන්නේ නැහැ. ඉතින් එහෙමනම් දැන් මේ භික්ෂුන් වහන්සේලාටත් එහෙම අඩුපාඩුවක් තමයි තියෙන්නේ ඇත්තේ. ඉතින් මේ ස්වාමීන් වහන්සේලාට මාර්ගඵලයක් ලබන්න බැරි වුණා. පින්නතුල අහලා තියෙනවනේ සරියුත් මහරහතන් වහන්සේ ගැන. ධර්මයේ සඳහන් වන්නේ හරියට මේ සබ්‍රක්‍මචාරින් වහන්සේලාට සරියුත් මහරහතන් වහන්සේ අම්මා කෙනෙක් වගේලු. ඒ තරම් කරුණාවක් තියෙනවා. ඕනම කෙනෙකුට පිහිට වෙනවා. ඒවට නිදසුන් ඕන තරම් අපේ ධර්මයේ තුල තියෙනවා. පුදුම විදිහට පින්නතුනි උන්වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාට අසරණ වෙන ඕනම කෙනෙකුට සලකලා තියෙනවා. ඉතින් සරියුත් මහරහතන් වහන්සේට මේ කතාව අහලා මේ භික්ෂුන් වහන්සේලා කරේ අනුකම්පාවක් කරුණාවක් ඇති වෙලා ඒ අසල ලොකු ගහක් තිබුණා. මේ ගහ මුල වාඩි වෙලා ඒ භික්ෂුන් වහන්සේලා ඔක්කොම එතෙන්ට කැඳගත්තා. එතෙන්ට වැඩමව ගත්තා. වැඩමවාගෙන මේ භික්ෂුන් වහන්සේලාට කියනවා "ඇවැත්නි මම ඕගොල්ලන්ට හොඳ ධර්මයක් දේශනා කරන්නම්. හැබැයි මම මේක මේ කෙලින්ම මාර්ගඵල ලබන්න කියන බණක් නෙවෙයි. හැබැයි ඉතින් මේ ටික නැතුව මාර්ගඵල ලබන්නත් බෑ. හැබැයි උන්වහන්සේ වදාහරනවා මම මේ කෙලින්ම මාර්ගඵල ස්පර්ශ කරලා බණ කියනවා නෙවෙයි. මම මේ බණ කියන්නේ සන්තෝෂෙන් මැරෙන විදිහ. ඉතින් බලන්න අර එක දොරකින් පිට වෙන්න බැරි වුණොත් සරියුත් මහරහතන් වහන්සේ තවත් හොඳ දොරකින් පිටකරන්න තමයි මේ කරුණාවෙන් බණ කියන්නේ. එතකොට මේ ස්වාමීන් වහන්සේලා දැන් බොහොම කැමැත්තෙන් සරියුත් මහරහතන් වහන්සේගේ මේ දේශනාව අහගෙන ඉන්නවා. සරියුත් මහරහතන් වහන්සේ වදාරනවා "හැවැත්නි මම ඕගොල්ලන්ට සන්තෝෂෙන් මැරෙන විදිහ කියලා දෙන්නම්. සතුටෙන් මැරෙන්න නම් වැඩ 6ක් අතහරින්න ඕන. ඒ වැඩ 6 තමයි කම්මා රාමෝ හෝති. ඔන්න පළවෙනි එක. පළවෙනි එක තමයි වැඩ වලින් අයින් වෙන්න ඕන. මේ අත බලලා ඒ කොහොමද කරන්නේ ඒක? වැඩ වලින් කොහොමද අයින් වෙන්නේ කියලා හිතයි. නමුත් මේ දේශනාව අහනකොට තේරෙයි මොකද්ද මේ වැඩ කියලා. දෙවෙනි එක තමයි බස්සාරාමෝ හෝති. කතාව. අර ඇබ්බැහි වෙච්ච කතාව තියෙන කතාවෙන් අයින් වෙන්න ඕන. එහෙනම් අපි එකින් එක දැන් තෝරගෙන යමු. දැන් කාරණා 6ම කියවෙනවා. පළවෙනි එක කම්මාරාමෝ හෝති. වැඩ වලින් අයින් වෙන්න ඕන. පින්නතුනි වැඩ වලින් අයින් වෙන්න කියලා කියන්නේ මේ දෛනිකව කරන වැඩ ටික නෙවෙයි. නමුත් අපේ ජීවිතය අපි සැලැස්මකට අනුව ගෙනියන්න ඕන. සමහරුන්ගේ ජීවිත කිසිම සැලැස්මක් නැහැ. දැන් මේ පහුගිය කාලේ එක අපේ ගොඩාක් අයට තේරුම් ගියා. ජීවිත ඔහේ ගලාගෙන යන්න ඇරියා. මේ ලෞකික ජීවිත. කොරෝනා වසංගතය ආපු වෙලාවේ මිනිස්සුන් ළඟ රුපියල් 5000ක්වත් නැහැ. ඒ මොකද කිසිම සැලැස්මකට අනුව තථාගත දේශනාව ඕන තරම් ඇහුවා. මෙන්න මෙහෙමයි ආර්ථික උත්පාදනය කරන්නේ. මෙන්න මෙහෙ විදියටයි මේවා වැය කරන්නේ. ඕන තරම් බණ ඇහුවා. නමුත් අර යෝනිසෝ මනසිකාරයේ නැති නිසා ඒවා ජීවිතයට ගලප ගන්න බැරුව ගියා. එහෙමනම් මේ දේශනාවත් එහෙම හුළඟේ පා කරලා අරින්න නම් එපා. මොකද
මේ දේශනාව අපට අර මුලින් මම කියපු විදිහට 100%ක්ම වටිනවා. සතුටෙන් මැරෙන්න. ඉතින් එහෙමනම් මේ කම්මාරාමයේ වැඩ. ඇයි අපි වැඩ කරන්නේ? අපි වැඩ කරන්නේ ජීවත් වෙන්න අපිට රැකියාවක් කරන්න වෙනවා. රස්සාවක් අපි කරනවානේ. ඊළඟට අපි වැඩ කරන්නේ මොකටද? ඊළඟට අපි වැඩ කරනවා කවුරු හරි අපෙන් උපකාරයක් ඉල්ලුවොත් අනේ මේ දේ කරලා දෙන්න අර දේ කරලා දෙන්න. ඉතින් අපි මේ වැඩේ කරලා දෙනවා. ඊළඟට අපි වැඩ කරන්නේ මොකටද? වැඩ පිණිස වැඩ කරනවා. වැඩ පිණිස වැඩ කරනවා කියලා කියන්නේ නිකන් ඉන්න බෑ. මුළු තැන්ගෙට ගියොත් ඔය එහෙම මෙහෙන් අතපත ගාන මොනවා හරි වැඩක්. වත්තට ගියොත් ඒත් මොනවා හරි වැඩක්. කොතෙන්ට ගියත් වැඩ ඕන. ඉතින් ඒකත් හොඳයි. නමුත් මේ වැඩ කියන දේවල් සැලැස්මකට අනුව අපි ගත කරන්න ඕන. දැන් බලන්න කෙනෙක් හරි හම්බ කරගන්න ඕන. දැන් මේ ආර්ථික උත්පාදනය පිළිබඳව ඔය අමුතුවෙන් ධනාත්මක චින්තන පොතපත කියවන්න ඕනේ නැහැ. බුදුරජාණන් වහන්සේ වදාළ ව්‍යග්ගපද්‍ය සූත්‍රයට අනුව කටයුතු කළා නම් ඒ සූත්‍ර දේශනාවට අනුව මාසයක් දෙකක් කරලා බැලුවොත් අනිවාර්යෙන් දියුණු වෙන්නම පුළුවන්. ඒ තරම් බුදුරජාණන් වහන්සේ බොහෝම ප්‍රායෝගිකව ඒ කරුණු දේශනා කළා තියෙනවා. කෙනෙකුට දියුණු වෙන්න ඕන නම් උත්හාන සම්පදාව තියෙන්න ඕන කිව්වා. ඒක නැගී සිටි වීරිය තියෙන්න ඕන කිව්වා. ඒ වීරිය ඇතුලේ කරුණු හතරක් කිව්වා. තමන් කරන වෘත්තිය මොකක් වුණත් ඒ පිළිබඳව දක්ෂ වෙන්න ඕන කිව්වා. කම්මැලි නැති වෙන්න ඕන කිව්වා. පරීක්ෂණ කරන්න ඕන නැත්නම් රිසර්ච් කරන්න කිව්වා. ඊළඟට මනා කලමනාකාරීත්වයක් තියෙන්න ඕන කියලා කිව්වා. දැන් බලන්න පින්නතුනේ තමන් කරන වෘත්තිය පිළිබඳව දක්ෂ නම් ඒ මනුස්සයාට කවදාවත් රැකියාව කරන ස්ථානෙන් එයා අයින් කරන්නේ නැහැ. තමන් දක්ෂ නම් හොයාගෙන එනවා. දැන් බාසුන්නෑ කෙනෙක් බලන්න. ඒ වැඩේට දක්ෂ නම් මිනිස්සු ඒ මනුස්සයා හොයාගෙන යනවා. වෙදෙක් බලන්න. ඈත පළාත්වල ගිහිල්ලා අපි බෙහෙත් ගන්න යනවා. බෙදවතුමාගෙන් බැනුමුත් අහලා පෝලිං වල ඉඳලා. ඇයි? එයාගේ දක්ෂකම නිසා. එහෙමනම් තමන් කරන වෘත්තිය මොකක් වුණත් අතුගෑවත් කමන්නේ ඒ පිළිබඳව දක්ෂ වෙන්න ඕන. දැන් අපේ තැන්වල වුණත් ඔය අපි හිතමු එහෙම හොඳ පිරිසුදු කරන මිනිස්සෙක් ඉන්නවා. දැන් එයා හොඳටම මේ වැඩේ කරනවා. තියා ගෙදර යන්න හදනවා දැන් මට ඇති කියලා. ඉතින් නමුත් අපි පඩි ටිකක් වැඩි කරලා හරි එයා තියාගන්න මොකද එයාගේ දක්ෂකමට. ඉතින් එහෙමනම් මෙලොව දිනු වෙන්න ඕන නම් තමන් කරන වෘත්තිය මොකක් වුණත් ඒ පිළිබඳව දක්ෂ වෙන්න ඕන. කම්මැලි නැති වෙන්න ඕන. සමහරුන්ට දක්ෂකම තියෙනවා හරි කම්මැලි. දවසක් වැඩට ගියොත් දවස් දෙකක් ගෙදර. ඉතින් එහෙම අයට දිනු වෙන්න බෑ. ඊළඟට පරීක්ෂණ කරන්න ඕන. එකම දේ එල්ලීගෙන ඉන්නේ නැතුව තමන්ගේ දක්ෂතාවය අනුව පරීක්ෂණ කරන්න ඕන. එහෙම නොකර පින්නතුනි කවදාවත් දිනු වෙන්න බෑ. ඒක මනා කල්මනාකාරීත්වයක් තියෙන්න ඕන. දැන් මම මේ කිව්වේ බුදුරජාණන් වහන්සේ වැඩ කරන්න එපා කියලා කිව්වේ මේක තේරුම් ගන්න ඕනේ. මොකද තථාගතයන් වහන්සේ තරම් මේ උත්හාන වීරිය පිළිබඳව දේශනා කරපු උත්තමයෙක් නෑ. එහෙනම් මේ සරියුත් මහරහතන් වහන්සේ සතුටෙන් මැරෙන්න නම් වැඩවලින් අයින් වෙන්න කියලා කිව්වේ කෙලවරක් නැති වැඩවලින් අයින් වෙන්න ඕන. අපේ ජීවිතේ සැලැස්මකට අනුව අපි ගත කරන්න ඕන. දැන් මිනිස්සුන්ට විශ්‍රාම කාලයක් තියෙන පින්නතුනේ ඒ කාලේ විවේකීව ගත කරන්න නේද? අවුරුදු 80ක් 90ක් ගිහිල්ලත් ව්‍යාපෘති ඔළුවේ තියෙනවා නම් වැඩ 100ක් වැඩ කෝටියක් ඔළුවේ තියෙනවා නම් හිතලා බලන්න මේ මිනිස්සයාට සතුටෙන් මැරෙන්න පුළුවන්ද? සතුටෙන් මැරෙන්න බෑ. දැන් සාමාන්‍ය යන්ත්‍රයක වුණත් ඒ යන්ත්‍රයේ යාන්ත්‍රණය හොයන්න නම් යන්ත්‍රේ නවත්තන්න එපා නේද? මොකද වැඩ කරන මැෂින් එකක දුවන මැෂින් එකක යාන්ත්‍රණය හොයන්න පුළුවන්ද? දුවන මැෂින් එකක යාන්ත්‍රණය හොයන්න බෑ. එහෙමනම් යාන්ත්‍රණය හොයන්න ඕන නම් මැෂින් එක නවත්තලා ඉන්න ඕන. අන්න ඒ වගේ තමයි අපේ ජීවිතවලත් යථාර්ථේ කරා යන්න නම් ඔය අනේක විවිධ වැඩවලින් කෙලවරක් නැති වැඩවලින් අපි ටික ටික අයින් වෙන්න ඕන. ඒක හොඳට හිතලා බලන්න වයසට ගිහිල්ලා උන් ඉඩම් ගන්නවා. ඉතින් ඒ වගේ වැඩ තියෙනවා. ගෙවල් හදනවා. කෙලවරක් නැහැ. ඉතින් එහෙම වැඩවලින්ම ඔළුව පුරවගෙන ඉන්න මිනිස්සෙකුට නම් සන්තෝෂෙන් මැරෙන්න බෑ කියනවා. ඒ නිසා මේ කාරණේ හොඳට තේරුම් ගන්න ඕන. මොකද මේ වැඩවලට ඇබ්බැහි වුණොත් පින්නතුනේ මේක නවත්තන්න බෑ. අපි දැන් බයිනවා කුඩු බොන මිනිහට මේ කුඩු වලට ඇබ්බැහි වෙලා කියලා.
මත් වතුරට ගිජු මිනිහට අපි බයිනවා මේ මතට ගිජු වෙලා කියලා. හැබැයි ඉතින් මේ වැඩවලටත් එහෙම තමයි. වැඩවලටත් ඇබ්බැහි වුණොත් මේක ගලවන්න බෑ. ඒ නිසා හැමෝම තේරුම් ගන්න ඕන මොන විදිහට ජීවත් වුණත් අනේ අවුරුදු 100ක්වත් ජීවත් වෙන්නේ නැහැ. ඒ නිසා මේ ජීවිතේ හම්බ කරන්න ඕන කාලෙට හම්බ කරලා සැලැස්මක් ඇතුව සැනසille විවේකීව ගත කරන්න පින්වත් හැම කෙනෙක්ම පුරුදු වෙන්න ඕන. මේ විවේකීව කියන එකත් තේරුම් ගන්න ඕන. විවේකීව කියලා කියන්නේ ওই විසූක දස්සන බලමින් නොඑක් විකාර කරමින් ඒ වගේම දුසිරිතේ යෙදෙමින් කටයුතු කිරීම නෙවෙයි. විවේකයේ කියලා කියන්නේ ඇත්තටම මේ සිත සකස් කරගන්න නීවරණ යටපත් කරගන්න උදා කරගන්න උතුම් මොහොතක්. ඉතින් එහෙමනම් දැන් පින්නතුලට තේරෙනවා සතුටින් මැරෙන්න ඕන නම් මොකද්ද කරන්න ඕන? පළවෙනි එක වැඩ වලින් ටිකක් අයින් වෙන්න ඕන. දැන් භික්ෂුන් වහන්සේ නමක් වුණත් එහෙමයි. දැන් ඇත්තටම මේ දේශනාව මේ අත්තන්ට කරපු දේශනාවක් නෙවෙයිනේ නේද? එදා සරියුත් මහරහතන් වහන්සේ මේ දේශනාව කළේ භික්ෂුන් වහන්සේලාට. හැබැයි මම දන්නවා මම මේ බණ කියන්නේ ගිහියන්ට කියන එක. හැබැයි භික්ෂුන් වහන්සේ නමක් වුණත් මේ වැඩවලට ඇබ්බැහි වුණොත් උන්වහන්සේටත් ගැලවිල්ලක් නැහැ. හැමදාම විහාරයක් අල්ලගෙන ඕකම හදා හිටියොත් ඔකට ඇබ්බැහි වෙනවා. ඒක තමයි ස්වභාවය. ඒක කාටත් පොදුයි. ඉතින් දැන් සමහරව කියමන කතාවටත් කියනව නේද? පන්සල් වල වැඩ ඉවර වෙන්නේ නැහැ. ඒකට හේතුව මොනවා හරි හදනවා. ඉතින් ඒක පින්නතොනේ හැදෙන්නත් ඕන. අපි මේක හොඳට තේරුම් ගන්න ඕන. හැබැයි ඒ ඉන්න භික්ෂුන් වහන්සේ ඒකට ඇබ්බැහි වුණොත් නම් විශාල ප්‍රශ්නයක් වෙනවා. ඉතින් එහෙමනම් පින්නත් හැමදෙනාම තේරුම් ගන්න සතුටෙන් මැරෙන්න නම් අපේ ජීවිතේ ක්‍රමවත්ව හදාගෙන ඒ අවශ්‍ය කාලයට ධනෙ හම්බ කරගෙන බොහොම විවේකීව වැඩවලින් ටිකක් අයින් වෙලා කටයුතු කරන්න ඕන. මේකෙන් අදහස් කරන්නේ දෛනිකව කරන ගෙවල් අතුකා ගැනීම, ගෙවල් පිරිසුදු කර ගැනීම, ඇඳුම් පිරිසුදු කර ගැනීම. ඒවා නෙවෙයි මෙතන කියන්නේ අර කෙල්ලවරක් නැති ව්‍යාපෘති. එහෙනම් පළවෙනි කාරණය පැහැදිලි. ඊළඟට සරියුත් මහරහතන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාට වදාරනවා එවත්නි සන්තෝෂෙන් මැරෙන්න ඕන නම් දෙවෙනුම කරන්න ඕන දේ තමයි බස්සාරාමෝ හෝති. ඒ කියන්නේ කතාවෙන් අයින් වෙන්නට ඕන. මේක මහා පුදුම භයානක ඇබ්බැහියක් මේ කතාව. දැන් බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා වන අපට දේශනා කරලා තියෙන්නේ සන්නිපතිතානං වූ භික්ඛවේ ද්වං කරණියං. මහණෙනි එකතු වුණාම වැඩ දෙකයි තියෙන කරන්න. එක්කෝ නිශ්ශබ්දව භාවනා කරන්න ඕන. එහෙම නැත්නම් ධර්මය කතා කරන්න ඕන. එහෙමනම් පින්වත් හැම දිනාම තේරුම් ගන්න මේ කතාව තරම් කෙලෙස් ගලන තැනක් තවත් නැහැ. සාමාන්‍ය ජීවිතේ වුණත් බලන්න ඔයත්න්ට වැඩියෙන්ම ප්‍රශ්න ඇවිල්ලා තියෙන්නේ කොහෙන්ද? කට නිසා. හොඳට කල්පනා කරලා බලන්න. කට හොඳට පරිසම් කර ගන්න පුළුවන් නම් ප්‍රශ්න හරි අඩුයි. බුදුරජාණන් වහන්සේ මේ පංච ඉන්ද්‍රයන්ට මේ ඇස, කන, නාසය, මේ දිව ඊළඟට මේ කය මේවට එක එක උපමා දීලා තියෙනවා මේ ඉන්ද්‍රයන්ට. පින්නතුනි මේ දිවට දීලා තියෙන උපමාව ගත්තාම ඒක අහනකොටත් හරි පුදුමයි. මේ ඇට නැති දිව උන්වහන්සේ හඳුන්වන්නේ කෙටේරියක් වගේ මේක කියලා. මොකද ඒ තරම් භයානකයි මේ දිව. සාමාන්‍යයෙන් අපේ කය සංවර කරගන්න ඇත්තට පහසුයි. හැබැයි වචනේ සංවර කරගන්න හරිය අමාරුයි. එහෙමනම් පින්වත් හැම දිනාම මේ වචනය සංවර කරගන්න මහන්සි ගන්න ඕන. මේකෙන් අදහස් කරන්න පින්නතුනේ කතා නොකර ගොළු වගේ ඉන්න කෙනෙක් නෙවෙයි. ඇත්තටම මේ වචනය සංවර කරගන්නවා කියලා කියන්නේ සම්මා වාචාව දිනු වීමක්. එහෙමනම් වචනය සංවර කරගන්නට අවශ්‍ය දේ කතා කරලා නිශ්ශබ්ද වෙන්න ඕන. ලෝකයා ඕන දෙයක් එයාගත්තේ. සාමාන්‍ය ලෝකේ ස්වභාවය තමයි වැඩියෙන්ම කතා කරන අයට දොස් කියනවා. මධ්‍යම වශයෙන් අවශ්‍ය වචනේ කතා කරන අයටත් දොස් කියනවා. කතා නොකරමින් අයටත් දොස් කියනවා. ඒක තමයි ලෝකේ හැටි.
දැන් බලන්න කෙනෙක් කතා නොකර පැත්තකට වෙලා ඉන්නවා නම් මිනිස්සු දොස් කියන්නේ නැද්ද හරි ආඩම්බරකාරී කියලා බයිනෝ. ඒක ලෝක ස්වභාවයක්. ඒක අදත් එහෙමයි, හෙටත් එහෙමයි, අනාගතේටත් එහෙමයි, අතීතෙත් එහෙමයි. ඊළඟට බලන්න කෙනෙක් මද වශයෙන් අවශ්‍ය දෙයට පමණක් උත්තර දෙනවා නම් ඒත් මිනිස්සු බයිනවා. එයා හරි අමුතුයි, අහන දෙයට විතරයි උත්තර දෙන්නේ, අමුතු කෙනෙක් කියලා ඒත් දොස් කියනවා. ඒක තමයි ස්වභාවය. දීර්ඝ වශයෙන් කෙනෙක් කතා කරනකොට මොකද කියන්නේ? අපෝ ඔයාට අහු වෙන්න එපා. ඔයාට අහු වුණොත් කෝච්චියට අහු වුණා වගේ කියලා ඒත් ඉතින් දොස් කියනවා. එතකොට එකෙන් බලන්න කොහොම හිටියත් ඒ දොස් නින්දාවලින් ගැලවෙන්න බෑ. නිසා ලෝකයා හිතන විදිහට අපේ ජීවිතේ හසුරව ගන්න ගියොත් ඒක මහා පීඩාවක්. එහෙම ඕනේ නැහැ. අපි නිවැරදි දේ කරනවා නම් ලෝකයා ඕන දෙයක් හිතාගත්තේ. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ නිසා පින්වත් හැම කෙනෙක්ම මහන්සි ගන්න ඕන මේ වචනය සංවර කරගන්න. දැන් බලන්න දැන් බුදුරජාණන් වහන්සේ වදාලා නිවන් දකින්න කැමති කෙනෙක් අර දිනු කරගන්න ඕන කාරණා පහක් වදාලා ඒකින් එක කාරණයක්. තුන්වෙනි කාරණය තමයි දෙතිස් කතා වලින් අයින් වෙන්න ඕන. දෙතිස් කතා පින්නතර දන්නවනේ නේද? ඒක මම කියන්න දෙයක් නෑ. අපි මේ ආණ්ඩුව ගැන කතා කරනවා, හොරු ගැන කතා කරනවා. ඊළඟට නොයෙක් දේවල් නළු නිළියෝ ගැන කතා කරනවා. ලෝකේ තියෙන දේවල් ගැන අපි කතා කරනවා. මේවා ඉතින් සාමාන්‍ය ලෝකේ හැමදාම තියෙන කතා. හැබැයි නිවන් අවබෝධ කරගන්න අපේක්ෂාවෙන් ඉන්න කෙනෙක් මේ කතා වලින් අයින් වෙන්න ඕන. ඒක තේරුම තමයි මේ කතාවක් හොඳට බලන්න අපි හොරෙක් ගැන කතා කරොත් එක්ක ඇලෙනවා එක්ක ගැටෙනවා. ඊළඟට ආණ්ඩුව ගැන කතා කළොත් එක්ක ඇලෙනවා එක්ක ගැටෙනවා. යුද්ධ ගැන කතා කරොත් ඒත් එහෙමයි කෙලෙස්ම තමයි ඉතින්. එහෙමනම් නිවන අපේක්ෂා කරගෙන ඒක ඉලක්ක කරගෙන යන කෙනෙකුට ওই කතා වලින් වැඩක් නැහැ. ඒ වගේම අලෝභය වැඩෙන්නෙත් නැහැ, අද්වේෂය වැඩෙන්නෙත් නැහැ, අමෝහය වැඩෙන්නෙත් නැහැ. එහෙමනම් ඔය කතා වලින් සම්පූර්ණයෙන්ම අයින් වෙන්න ඕන. අයින් වෙලා දස කතාව පුරුදු කරන්න ඕන. පින්නතුර දස කතාව ගැන අහලා තියෙනව නේද? මොකද්ද දස කතාව කියන්නේ? දස කතාව කියලා කියන්නේ කතා 10ක් දෙන ඕන ඒව නම් කතා කරාට කමන්නේ නැහැ. ඒක පළවෙනි කතාව තමයි අල්පේච්ඡ කතාව. දෙවෙනි එක සන්තුට්ටි. අල්පේච්ඡ කතා, සන්තුට්ටි කතා, ඊළඟට පවිවේක කතා, අසංසග්ග කතා, විරියාරම්භ කතා, සීල කතා, සමාධි කතා, ප්‍රඥා කතා, විමුක්ති කතා, විමුක්ති ඥාන දර්ශන කතා. ඔන්න කතා 10. ඉතින් අපි මේවා ගැන කතා කරලා තියෙනවද? ඒවා කතා කරලා නැහැ. අපි අල්පේච්ඡතාවය ගැන කතා කරලා තියෙනවද? අල්පේච්ඡතාවය ගැන කියනකොට ඕක හාමුදුරන්ට ඕන එකක් නේ කියලා හිතෙන්න පුළුවන් නෑ. මේ ගිහි ජීවිත ගත කරන මේ ඇත්තන්ටත් මේ අල්පේච්ඡකම හරිම වටිනවා. බලන්න පින්නතුනි හිතට සැනසෙල්ල හදාගන්න මේ අල්පේච්ඡකම හරි හොඳයි. දැන් සාමාන්‍යයෙන් ඇඳුම් 20ක් තියෙන කෙනෙක් ඇඳුම් 10කට විතර බස්තලා බලන්න සැනසෙල්ලක් නැද්ද කියලා? ඒකාන්තයෙන් සැනසෙල්ලක් තියෙනවා. දැන් ගෙවල් 10ක් තියෙනවා කියලා කියන්නේ මොකද්ද? දුක් 10ක්. එහෙමනම් ඒවා ටික ටික අඩු කර ගන්නවා කියලා කියන්නේ ඇත්තටම දුක අඩුයි. අපි ප්‍රිය කරන වස්තුන් වැඩි වෙන්න දුක වැඩි නැද්ද? දුක වැඩි. දැන් මෙතන ඉන්න යම් කෙනෙක් මේ ජීවිතේ යම් බඳු වේදනාවක් වින්දානම් ඒ සෑම වේදනාවක්ම විඳලා තියෙන පිණුතුනේ ප්‍රිය වස්තුන් නිසා. හොඳට කල්පනා කරලා බලන්න තමන්ගේ නිවෙස් වලට ගිහලා ඇත්තද මේක මම මේ ප්‍රිය වස්තුන් නිසාද වේදනාව වින්ද කියලා. ඒ කාන්තේම පින්නතුනේ ප්‍රිය දේවල් නිසා කැමති දේවල් නිසා තමයි අපි දුක් විඳින්නේ. ඉතින් එහෙමනම් ප්‍රිය දේවල් වැඩි වෙන්න දුක වැඩි. ඉතින් එතකොට දැන් මේ අල්පේච්ඡතාවය මේ සැහැල්ලු පැවැත්ම පිළිබඳව අපි නිතර කතා කරනකොට දන්නේම නැහැ මේ පැත්තට තල් වෙලා යනවා. ඒක මම හොඳටම දන්න දෙයක්. සාමාන්‍යයෙන් මේ ඇත්ත උනත් තමන්ගේ යාළුවෙක් එක්ක රාගනිසිත කතාවක් කරන්න බලන්න. දන්නේම නැහැ මේ පැත්තට ඇදිලා යනවා. හැම වෙලේම බැන ඉන්න බලන්න කාට හරි ද්වේෂයෙන් ඉන්න බලන්න. දන්නේම නැහැ තමන් මහා පුදුම විදිහට කේන්ති යන කෙනෙක් බවට පත් වෙනවා. ඒ වගේ තමයි අපි නිතර මේ අල්පේච්ඡතාවය ගැන කතා කරනකොට ඒ පැත්තට තල් වෙලා යනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාරනවා නිවන් දකින්න කැමති කෙනෙක් ඔන්න කතා කරන්න ඕන දේවල් අල්පේච්ඡ කතාව. ඊළඟට සන්තුට්ටි කතාව.
සන්තුට්ඨිය කියලා කියන්නේ ලැබිච්ච දෙයකින් සතුටු වීම පිළිබඳව නේද? ඉතින් ওই කතාව කනගාටුවෙන් උනත් කියන්න එපා. ඕක අපේ මිනිසුන්ට ඇත්තෙම නැහැ. සන්තුට්ඨිය. ඒ කියන්නේ ලැබිච්ච දෙයකින් සතුටු වෙන මිනිස්සු ඉන්නවද? මේකෙන් අදහස් කරන්නේ හම්බ කරන්න එපා, ගෙවල් හදන්න එපා, දිනු වෙන්න එපා කියන එක නෙවෙයි. දිනු වෙන්න ඕන. හැබැයි පින්නතුනේ හැමදාම සතුටක් නැහැ. මොන දේ ලැබුණත් සතුටක් නැහැ. ඊළඟ දේ ගැන දුක් වෙනවා. ඒ කියන්නේ මිනිස්සුන්ට පුරුදු නෑ ලැබිච්ච දෙයකින් සතුටු වෙන්න. හොඳට හිතලා බලන්න. දැන් බටහිර මිනිස්සු ගත්තාම එක අතකින් ඒ අතෝ ඒ පංචකාමේ හරි විඳින්න දන්නවා. අපේ මිනිස්සු ඇත්තම කියනවා නම් පින්නතුනේ ඒක පුදුම දෙයක්. ඒකවත් විඳ ගන්න හරියට දන්නේ නැහැ. ඉතින් එහෙමනම් ලැබිච්ච දෙයකින් සතුටු වෙන්න පුරුදු වෙන්න ඕන. මොකද අපි මේ පුංචි කාලේ ඉඳලා මේ අධ්‍යාපනය ලබාගෙන විභාග වලට මුහුණ දීලා ඇත්තටම ඉගෙන ගන්නවා කියන එක දැන් අපිත් ඉගෙන ගත්තානේ. ඉගෙන ගන්න කාලේ මතක් වෙනකොටත් දැන් බය හිතෙනවා මොන තරම් මහන්සියක් වෙලා තියෙනවද. එතකොට මේ ඔක්කොම කරේ මොකටද? සතුටෙන් ඉන්න. හැබැයි අපේ මිනිස්සුන්ට මැරෙනකන් සතුටෙන් ඉන්න පුළුවන්ද? බෑ. එතෙන්ට ගියාට පස්සේ රැකියාවන් පස්සේ තව දේවල් ඒව ඕන තමයි. නමුත් ලැබිච්ච දෙයකින් සතුටු වෙලා ඊළඟ තැනට යන්න බලන්න. එතකොට තමයි වැඩ සාර්ථක වෙන්නේ. සාමාන්‍ය බොහොම සැහැල්ලුවෙන් ඉන්නකොට පින්නතුනේ හැමදේම ලැබෙනවා. මේක 1000න් අරක නෑ මේක නෑ අඬාගෙන දොඩාගෙන කෙඳිරි ගාගෙන ඉන්නකොට ඉතින් කවදාවත් නෑ තමයි. ඒ නිසා බොහොම සැහැල්ලුවෙන් මේ ගමන යන්න පුරුදු වෙන්න ඕන. එහෙනම් ලැබිච්ච දෙයකින් සතුටු වෙන්න ඕන. මොකද කුඩා කාලේ ඉඳලා මේ දක්වාම මහ පරිශ්‍රමයක් කරන්නේ සන්තෝෂයෙන් ඉන්න. හැබැයි සතුටක් නැහැ. ඉතින් එහෙමනම් මේ සන්තුට්ඨිය පිළිබඳව ලැබිච්ච දෙයකින් සතුටු වීම පිළිබඳව කතා කරන්න. ඔන්න කතා කරන්න ඕන දේවල්. ඊළඟට අපි කතා කරන්න ඕන විවේකයේ පිළිබඳව පවිවේක කතා කියන්නේ ඒක. ඊළඟට අසංසග්ග කතා. ඒ කියන්නේ සංසර්ගයෙන් තොරව ඉඳීම පිළිබඳව. ඒ කියන්නේ සංසර්ගයෙන් තොරව ඉන්නවා කියලා කියන්නේ අපේ අයට පින්නතුනේ නිතරම පුරුදු වෙලා තියෙන මේ ඇලි ගලි ඉන්න. ඒක ඇබ්බැහි වෙලා තියෙන ඇත්තටම. සාමාන්‍යයෙන් ගෙදරවත් මොහොතක් තනියෙන් ඉන්න බෑ. තනියෙන් ඉන්න වෙලාවකට දුරකථන ළඟට යනවා කාට හරි කෝල් එකක් ගන්නවා කතා කරනවා. කතා කරනකොටත් කියන්නේ ගෙදර කවුරුත් නැහැ හරි පාළුයි. ඒ නිසා කතා කරා කියලානේ කියන්නේ. එහෙම නෙවෙයි මේ හුදකලාව ටිකක් පුරුදු වෙන්න ඕන. මොකද අපි කොහොම එකට හිටියත් අන්තිම ගමන යන්න වෙන්නේ තනියෙන්. ඒ නිසා මේවා අපි හොඳට පුරුදු කරගන්න ඕන අපේ ජීවිතවලට. එතකොට ඒක තමයි අසංසග්ග කතා. ඊළඟට පින්නතුනේ සීලය පිළිබඳව කතා කරන්න ඕන. සීලය පිළිබඳව දැන් අසංසග්ග කතාව ඉස්සරහට විස්තර වෙන නිසායි මම මේ කෙටියෙන් කිව්වේ. නිසා ඒක අනිවාර්යෙන් විස්තර වෙනවා. ඊළඟට සීලය පිළිබඳව අපි කතා කරන්න ඕන. සමාධිය පිළිබඳව කතා කරන්න ඕන. වීරිය පිළිබඳව කතා කරන්න ඕන. ප්‍රඥාව පිළිබඳව කතා කරන්න ඕන. නිවන පිළිබඳව අපි කතා කරන්න ඕන. අපි ඒවා කතා කරන්නේ නැහැ. නිවන් සප ලැබේවා කෙනෙකුට සාදු සාදු කියනවා. නිවන කියන්නේ මොකක්ද කියලා හො දන්නේ නැහැ. එහෙම මෙහෙන් තින් කියා ගන්න බෑ. එහෙම නෙවෙයි අපි ඒවා පිළිබඳව කතා කරනකොට තමයි මේ පැත්තට අපි තල්ලු වෙලා යන්නේ. ඔන්න කතා කරන්න තියෙන දේවල්. එහෙමනම් මේ අනවශ්‍ය කතා වලින් සම්පූර්ණයෙන්ම අයින් වෙන්න ඕන. මේ කතාවට ඇබ්බැහි වුණාට පස්සේ පින්නතුනේ කෙනෙක් මරණ මංචකයේ හිටියත් පණ ඇද ඇද හරි කතා කරන්නයි බලන්නේ. මොකද ඒකට ඒ තරම් ඇබ්බැහි වෙලා. සමහර මිනිස්සු ඉන්නවා මේ කොහේ හරි තැනකට ගිහලා මම මේ කතා කර කර ඉන්නවා හරි පාළුයි. එළින් කතාව. එහෙමනම් ඔය අනවශ්‍ය කතාවෙන් අයින් වෙන්න ඕන සන්තෝෂයෙන් මැරෙන්න නම්. ඉතින් එහෙමනම් දැන් පින්නතුරට තේරෙනවා සතුටෙන් මැරෙන්න නම් මේ බස්සාරාමෙන් සම්පූර්ණයෙන්ම අයින් වෙන්න ඕන. තුන්වෙනි කාරණය තමයි සන්තෝෂයෙන් මැරෙන්න ඕන නම් නිද්ධාරාමෝ හෝති. නින්ද. නින්ද කියන එක ඉතින් අපේ ශරීරයට අවශ්‍යයි. හැබැයි පින්නතුනි කාලයක් ගැන හිතන්නේ නැතුව හැම වෙලෙම නිදා ගන්න කෙනෙකුට සතුටෙන් මැරෙන්න බෑ කියනවා. දැන් බලන්න නින්ද කියලා කියන්නේ සාමාන්‍යයෙන් මරුණා වගේනේ නේද? දැන් නිදාගත්ත කාලේ වෙන කිසි වැඩක් කරෙන්නේ නැහැනේ. ඒ එහෙමනම් නින්ද අපේ ශරීරයට අවශ්‍යයි. ඒක කාලේ හරියට හදාගෙන
අපි නොනිදා ප්‍රතිපත්ති පුරන්න ඕන. දැන් මේකෙන් කියන්නේ නිදා ගන්න නැතුව නිකන් ඉන්න කියන එක නෙවෙයි. දැන් කෙනෙක් වැඩවලින් අයින් වුණාට පස්සේ කතාවෙන් අයින් වුණාට පස්සේ මොකද වෙන්නේ? හිත පුරුදු කරලා නැත්නම් හිතගෙන නිින්ද යනවා. ඒක තමයි ස්වභාවය. එහෙමනම් නොනිදා ප්‍රතිපත්ති පුරන්න ඕන. ඒ කියන්නේ දැන් මිනිස්සුන්ගෙන් අපි අහපුවාම බොහෝ දෙනාගෙන් භාවනා කරනවාද කියලා අහපුවාම දෙන උත්තරේ තමයි අනේ හාමුදුරනේ භාවනා කරනවා කියන්නේ හුස්ම ගන්නවත් වෙලාවක් නැහැ කියනවා. ඒත් එහෙමනේ කියන්නේ සාමාන්‍යයෙන්. එහෙමනම් ඔන්න දැන් හුස්ම ගන්න අපිට වෙලාවක් හදා ගන්න පුළුවන්. මේ නිින්ද ටිකක් පාලනය කරගත්තාම. දැන් අපි හිතමු අපි හැමදාම රෑ 9:30ට සැතපෙනවා නිදා ගන්නවා. හොඳයි ඒක පහු කරගන්නවා 10:30ට. ඒතර අපිට පැයක් හදා ගන්න බැරිද? 10ට සැතපෙනවා නම් හරි මං අද ඉඳලා 11ට සැතපෙනවා. 11ට නිදා ගන්නවා. පැයක් තියෙනවා. ඔය කාලේ නෑ කියන එක නම් පින්නතුනේ විශ්වාස කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අවශ්‍යතාවයේ තියෙනවා නම් අනිත් හැම දෙයකටම කාලේ තියෙනවා. මේ වැඩේට කාලේ නෑ. එහෙමනම් නොනිදා ප්‍රතිපත්ති පුරන්න ඕනේ. නොනිදා ප්‍රතිපත්ති පුරනවා කියලා කියන්නේ ඇත්තටම භාවනා කරන්න ඕනේ. පින්නතුනි අපි මොන තරම් පිංකම් කළත් අපේ හිත සකස් වුනේ නැත්නම් අපට සුගතිගාමී වෙන්න තියෙන අවස්ථාව අඩුයි. දවසක් බුදුරජාණන් වහන්සේ ළඟට එක්කෙනෙක් ඇවිල්ලා අහනවා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ කෙනෙක් මුළු ජීවිත කාලයම කුසල් කරනවා. කියන්නේ යාගේ ජීවිතේ කරන්නෙම කුසල්. එකම අකුසලයක්වත් කරන්නේ නැහැ. එයා මිය පරලොව ගිය ගමන් සුගතිගාමී වෙනවද කියලා ඇහුවා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ වදාලා නෑ මං එහෙම කියන්නේ නෑ කිව්වා. ඊළඟට මෙයා පෙරලා නැවත ප්‍රශ්නයක් ඇහුවා. කෙනෙක් මුළු ජීවිතේම අකුසල් කරනවා. අකුසල් කරලා මරණයටපත් වුණාට පස්සේ එයා කෙලින්ම දුගතිගාමී වෙනවද කියලා ඇහුවා. බුදුරජාණන් වහන්සේ වදාලා මං එහෙම කියන්නෙත් නෑ කිව්වා. එහෙනම් දැන් මේ පින්නතුලට හිතේ අනේ අපි මේ පින්කම් කරන එක එහෙනම් අපිට මේ ප්‍රයෝජනයක් නැද්දෝ කියලා හිතෙන්නත් පුළුවන්. එහෙම හිතන්න එපා. 75%ක අවස්ථාවක් තියෙනවා අපට සුගතිගාමි වෙන්න. හැබැයි 125%ක අනතුරකුත් තියෙනවා. ඒ අනතුර තමයි පින්නතුනේ සෝතාපන්න වෙනකන් අපිට 탁කෙටම කියන්න බෑ අපි කෙලින්ම සුගතිගාමි වෙනවා කියලා. දුගතිගාමි වෙන්නත් ඕන තරම් අවස්ථාව තියෙනවා. අපි හිත දිහා බලන්න පුරුදු වෙලා හිටියානම් ඒ අනතුර ගොඩාක් වළක්ව ගන්න පුළුවන්. දැන් මේ ගිහිව හැටියට අවබෝධෙන් ජීවත් වුණා නම් ඒ අවස්ථාව ගොඩාක් වළක්ව ගන්න පුළුවන්. අවබෝධෙන් ජීවත් වෙනවා කියලා කියන්නේ දැන් පින්නතුල්ල බණ අහනකොට ස්වාමීන් වහන්සේලා දේශනා කරන අනේ අවබෝධෙන් ජීවත් වෙන්න කියලා. ඉතින් මිනිස්සු බලන මොකද්ද මේ අවබෝධය කියලා. දැන් මේ ඇත්තන්ගේ මට්ටමින් හිතුවොත් පින්නතුනි දැන් අර ආදිත්ත පරයාය සූත්‍රය හැටියට කෙනෙක් මැරෙන වෙලාවේ යම්කිසි බැඳීමක් ඇති වුණොත් ඒ සිතින් මැරුණොත් කෙලින්ම අපායනේ. ගැටීමක් ඇති වුණොත් ඒ සිතින් මැරුණොත් කෙලින්ම අපායයි. අපි මේ ධර්මයේ කතා කරන්නේ. නමුත් අපි හොඳට හිත දිහා බලන්න පුරුදු වෙලා හිටියානම් දැන් ගිහියෙක් හැටියට අවබෝධයෙන් ජීවත් වෙනවා කියලා කියන්නේ අපි හිතමු ස්වාමියායි බිරිඳයි. හැබැයි මේවා බෝඩ් දාගෙන කරන්නේව නෙවෙයි. කාටවත් කියන්න අවශ්‍ය නැහැ. බිරිඳ ස්වාමියාට කියන්න ඕනෙත් නැහැ. ස්වාමියා බිරිඳට කියන්න ඕනත් නැහැ. ඒකෙන් දෙන්නටම හානියක් වෙන්නේ නැහැ. කියන්න ගියොත් තමයි සමහරලාට හානියක් සිද්ධ වෙන්න පුළුවන්. මොකක්ද ඒ අවබෝධය කියලා කියන්නේ? බිරිඳ හිතන අනේ මගේ මේ ස්වාමියා මගේ මේ ජීවිතේ වර්තමාන ජීවිතේ මේ මහත්යා. අතීත සංසාරේ මට කොච්චර මහත්තුරු ඉන්න ඇද්ද? කෝටි ප්‍රකෝටි ගණන් ඉන්න ඇති. කිසිවෙත් දැන් මන් දන්නෙත් නැහැ. ඒක ගැන කිසිම ඇටහීමකුත් නැහැ. ඉතින් මෙතනින් ගියාට පස්සේ ඊළඟ ජීවිතවල ඕනතරම් මහත්තුරු හම්බෙන්න පුළුවන්. මිනිස්සෙක් වුණොත්. එතකොට දැන් බලන්න මේ වර්තමාන ජීවිතයේ මහත්ය විතරයි. ඉතින් ඒක අපි හොඳට තේරුම් ගන්නවා. ඉතින් ස්වාමියාත් හිතනවා අනේ මගේ මේ බිරිඳ මේ වර්තමාන ජීවිතයට විතරයි. අපේ අයට වරදින්නේ බිරිඳට බැඳෙනවා බිරිඳත් අරගෙන යන්නයි කල්පනාව. ඔන්න වරදින තැන. ඔන්න දුගතිගාමී වෙන්න හේතු වෙන තැන. දැන් අම්මලා දරුවෝ හදනවා. ආදරෙන් දරුවෝ හදන්න ඕන. මොකද දරුවන්ට ආදරය අවශ්‍යයි. හැබැයි ඒ අම්මා නිතරම හිතන්න ඕන අනේ ඉතින් මේ මම කොතරනම් සංසාරේ දරුවෝ හදලා ඇද්ද? ඉතින් මේ වර්තමාන ජීවිතේ මේ දරුවෝ.
යුතුයකම් ටික ඉෂ්ට කරනවා. හැබැයි දරුවන්ට කියන්න යන්නේ නැහැ. සමහර අම්මලා මේ බණ ටික අහගෙන ගිහලා ඕක දරුවන්ට කියනවා. ඉතින් දරුවන්ට ආදරය අවශ්‍ය කාලේ ඒ දරුව වෙන වෙන දේවල් හොයාගෙන ඊට පස්සේ යනවා. ඒ නිසා මේක තේරුම් ගන්න ඕන. ඉතින් එහෙම ගියාම පින්නතුනේ දැන් වාහනයක් පාවිච්චි කළත්, ගෙදරක හිටියත් අනේ මේ ඉන්නකම් විතරයි මේක ගෙනියන්න පුළුවන් කමක් නැහැ. ඔය අවබෝධය තිබුණා නම් හැමෝටම සුගතිගාමි වෙන්න පුළුවන්. ඒ නිසා මේක මහා ලොකු දෙයක් නෙවෙයි. හැබැයි මේව බෝඩ් දාගෙන කරන්න ගියොත් නම් කවදාවත් කරන්න බෑ. ඒ නිසා තම තමන් මේ විදිහට මේ ගමන යන්න පුරුදු වුණොත් පින්නතුනි නිදාපි විද්‍යාවක් මෙන් සුගති ලෝකවල උපදින්න අවස්ථාව තියෙනවා. ඉතින් එහෙමනම් පින්නතුල්ලා මේ කාරණා පිළිබඳව හොඳට හිතට ගන්න ඕන. දැන් කාල වේලාව ඉක්ම වීගෙන යනවා. ඒ නිසා ඊතුරු කාරණා මම ඉතා ඉක්මනින් මේ පින්නතුලට දේශනා කරන්නම්. එහෙනම් සන්තෝෂයෙන් මැරෙන්න ඕන නම් නිින්දෙන් ටිකක් අයින් වෙන්න ඕන. ඊළඟට හතරවෙනි කාරණේ තමයි ඝන සංගනිකාරාමෝ හෝති. ඝන සංගනිකාවේ කියලා කියන්නේ අර එකට එකතු වෙලා ඉන්න තියෙන කැමැත්ත. අර කුරුල්ලෝ ටික වගේ කීචි බීචි කියලා අපි අර කුරුල්ලෝ යන්නේ අන්නේ විදිහට අපේ මිනිස්සුත් හරි කැමති. දුවලා පුතාලා මුණුබුරු මිනිබිරියෝ අම්මා තාත්තා එක රොත්තටම ඉන්නයි කැමති. ඉතින් ඒක මම මේ වරදක්ම කියනවා නෙවෙයි. නමුත් අපි දැන් මේ පුහුණුව ටික ටික ලබන්න ඕන. අපි මැරෙන්න ඉන්න පිරිසක්නේ. එහෙමනම් හොඳ කලාවේ ඉන්න ටිකක් පුරුදු වෙන්න ඕන. ධර්මයේ සඳහන් වෙන්නේ අර එක අඟක් තියෙන සතෙක් කියන්නේ කඟ එනා නේද? අන්න ඒ සතා විදියට ඉන්න කියන පසේ බුදුරජාණන් වහන්සේ උපමා කරලා තියෙන්නේ මෙන්න මේ සතා විදිය. ඒ විදිහට අපි ටිකක් හොඳ කලාවේ ඉන්න පුරුදු වෙන්න ඕන. ඒක තමයි ඝන සංගනිකාව. ඊළඟට පින්නතුනි සංසග්ගාරාමෝ හෝති. ඔන්න මම මුලින් ඔය සංසග්ගය ගැන කතා කරා. මේ සංසග්ගාරාමය කියලා කියන්නේ දැන් මේකත් ඇලීමක්. ඒ කියන්නේ මේක වර්ගීකරණය වෙනවා. දස්සන සංසග්ග, සවන සංසග්ග, සමුල්ලාප සංසග්ග, සම්භෝග සංසග්ග, කාය සංසග්ග. සංසග්ග දැන් දස්සන සංසග්ගය කියන්නේ නිතරම තමන් ප්‍රිය කරන අය දකින්න කැමති. දැන් ඔය තාක්ෂණයේ දිනු වෙලා තියෙන නිසා දැන් තමන් ප්‍රිය කරන අය ඉතින් කතා කරාට මදි රූපෙත් බල කතා කරන්න ඕන. ඒක දස්සන සංසග්ග. මම මේවා සහ මුලින්ම වැරදි කියනව නෙවෙයි මේකට ඇබ්බැහි වෙන්නයි හොඳ නැත්තේ. ඊළඟට පින්නතුනේ සවන සංසග්ග. ගෙදරින් එළියට ගිය ගමන් ගෙදර ඉන්න කෙනාගේ හඬ ඇහෙන්න ඕන, කෝල් එකක් ගන්න ඕන. ඉතින් ඒක ඒවා බැඳීම් ඉතින් සාමාන්‍යයෙන්. මම කියන්නේ ඉන්න තැන ගෙදර ඉන්න කෙනා දැනුවත් කරන එක හොඳයි. හැබැයි අරවට ඇබ්බැහි වෙන එක හරි භයානකයි. ඊළඟට ඉතින් අල්ලාප සල්ලාපේ දෙන්න තියෙන කැමැත්ත. ඉතින් ඊළඟට පරිභෝග දේවල් පරිභෝග කරන්න තියෙන කැමැත්ත. ඊළඟට ඉතින් මේවා කෙලවර වෙන්නේ පින්නතුනි කාය සංසග්ගෙන් තමයි. ඉතින් එහෙමනම් මෙන්න මේ සංසර්ග වලින් ටික ටික අයින් වෙන්න ඕන. මේ නිතරම තමන් ප්‍රිය කරන අයගේ ඡායාරූප මේවා දිහා බලාගෙන ඉන්න ඇබ්බැහි වෙලා හිටපු කෙනෙකුට කොහොමද සතුටෙන් මැරෙන්න පුළුවන් වෙන්නේ? සතුටෙන් මැරෙන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් මේවා ටික ටික අපි අයින් කරන්න පුරුදු වෙන්න ඕන. ඊළඟට අවසාන එක තමයි ප්‍රපංචරාමෝ හෝති. ප්‍රපංචරාමයේ කියලා කියන්නේ නම් තණ්හා දිට්ඨිමාන. ඉතින් තණ්හා දිට්ඨිමාන එකපාරම අයින් කරන්න බෑ. අර මුලින් කියපු පහ අඩු කරගෙන එනකොට තරමක් දුරට පින්නතුනේ මේ තණ්හාව, මේ දිට්ඨිය, මාන්නය අඩු වෙලා යනවා. මේවට කියන්නේ ප්‍රපංච. ප්‍රපංච කියලා කියන්නේ ඇත්ත වගේ පේන හැබැයි ඇත්ත නෙවෙයි. දැන් අපිට ගොඩාක් වැරදිලා තියෙන්නේ අපි ඇත්තයි වගේ හිතාගෙන ඉන්නවා මම කියලා ඇතිවමක් නැහැ. මගේ කියලා හිතාගෙන ඉන්න මගේ කියලා දෙයක් නැහැ. මගේ ආත්මය කියලා හිතාගෙන ඉන්නවා එහෙම දෙයක් නැහැ. මොකද මගේ ආත්මය නම් මට අයිති නම් මට ඕන විදිහට පවතින්න ඕනේ නේද? දැන් අපේ මේ ශරීර කූඩු බලන්න අපි මේක මම කියලා ග්‍රහණය කරගෙන ඉන්නවා. මගේ කොණ්ඩේ කියලා අල්ලගෙන ඉන්නවා. එහෙමනම් මගේ කොණ්ඩේ නම් මම කීයටවත් කැමති නෑ මගේ කොණ්ඩේ ඉදෙනවට. නමුත් ඉදෙනවානේ මගේ නෙවෙයි. මට ඕන විදිහට පවතින්නේ නෑ. ඊළඟට දැන් මගේ හැම නම් මේක බොහොම ලස්සනට තියෙන්න ඕන. හැබැයි හැම ඇකිලෙනවා. ඉතින් මගේ හැම නම් මම කැමති නෑ නේ එහෙම ඇකිලෙනවට. නමුත් ඒ සිද්ධ වෙනවා මට ආйти දෙයක් නෙවෙයි. ඉතින් එහෙමනම් පින්නතුනි මෙන්න මේ යථාර්ථය අපි තේරුම් ගන්න ඕන. ඉතින් මේ ප්‍රපංච වලින් අර මුලින් කියපු කාරණා වලින් ටික ටික ඈත් වෙනකොට ප්‍රපංච වලින් අපට යම්කිසි මට්ටමකට අයින් වෙන්න අවස්ථාව ලැබෙනවා. එහෙමනම් සන්තෝෂයෙන් මැරෙන්න ඕන නම් නැවත මතක තියාගන්න
ඇබ්බැහි විච්ච වැඩවලින් අයින් වෙන්න ඕන. කෙලවරක් නැති වැඩ. වයෝවෘද කෙනෙක් ඉඩම් ගන්නවා, ගෙවල් ගන්නවා, ගෙවල් හදනවා. ඔය නොයෙක් ව්‍යාපාර වැඩ කෝටියක් ඔළුවේ තියාගෙන ඉන්න මිනිහෙකුට අර යකාගේ කම්මල වගේ ඔළුව තියෙන මිනිස්සෙකුට කවදාවත් සතුටෙන් මැරෙන්න බෑ. ඊළඟට පින්නතුනේ කතාවට මැබ්බැහි වෙලා තැන් වලට ගිහිල්ලා කවුරු හරි අල්ලගෙන කතා කර ඉන්න පුරුදු වෙච්ච මිනිස්සයාට සතුටෙන් මැරෙන්න බෑ. සාමාන්‍ය මෙලෝ පරිහානියටත් ඔය හේතු වෙනවා. ඊළඟට නින්දට ඇබ්බැහි වෙලා ඉන්න කෙනෙකුට සන්තෝෂයෙන් මැරෙන්න බෑ. ඊළඟට නිතරම පිරිස එකතු කරගෙන ඉන්න කැමති ඝන සංගණිකාවට කැමති අයට සන්තෝෂයෙන් මැරෙන්න බෑ. ඊළඟට ඔය දකින්න බලන්න ඔය තියෙන කැමැත්ත අධික ඇබ්බැහියට හුරු වෙලා ඉන්න කෙනෙකුට සතුටෙන් මැරෙන්න බෑ. ඒ වගේම අධික විදිහට මේ තණ්හාවෙන් ඒ වගේම දිට්ඨියෙන් මාන්නෙන් ඔළුව පුරෝගෙන ඉන්න අයට සතුටෙන් මැරෙන්න බෑ. ඉතින් එහෙමනම් මෙන්න මේ කාරණා ටික අපේ ජීවිතයට ගත්තොත් අනිවාර්යයෙන්ම පින්නතුනේ අපිට සන්තෝෂයෙන් මැරෙන්න පුළුවන්. මොකද මේක චරියොත් මහරහතන් වහන්සේ වදාළ මේ දේශනාව බුද්ධ දේශනාවක්මයි. බුදුරජාණන් වහන්සේත් මේ දේශනාව පසු අනුමත කළා. ඉතින් එහෙමනම් අපේ මේ පින්වත් පිරිසට ලොකු පිළිසරණක් තියෙනවා මේ ධර්මයේ තුලින්. මොකද මේ ධර්මයේ අනුගමනය කළොත් අපිට සුගතිගාමී වීමේ අවස්ථාව තියෙනවා. ඉතින් එහෙනම් පින්වත් හැම දිනාටම සන්තෝෂයෙන් මැරෙන්නට, සැහැල්ලුවෙන් මරණයට පත්වන්නට, ඒ තුලින් හොඳ ප්‍රතිසන්දියක් ලබා ගන්නට, ඒ ප්‍රතිසන්දිය ලබාගෙන මේ ජීවිතේ මාර්ගඵල ලබන්නට බැරි වුණොත් ඊළඟ ජීවිතයේදී හරි මාර්ගඵල ලබා ගන්නට, අමා මහ නිවන සාක්ෂාත් කර ගන්නට මේ දේශනාවත් උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මේ ධර්ම දේශනාවෙහි දායකත්වයේ දරන හෝමාගම පනාගොඩ ජයසිංහ මාවතේ පදිංචි එම්.කේ. සුනෙත්‍රා මහත්මාව, ඒ වගේම දෙවිඳු දෙවුමේ සහ චතුසිකා දරුවන් ඇතුළු පවුලේ ඒ සියලු ඥාතීන්ට සියලු දෙනාටම මේ පින මහත්ඵල වේවා, මහානිසංස වේවා, නිවන දක්වාම මේ කුසල් උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද කළ ගුණ සැලකීමේ ශීර්ෂයෙන් පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. වසරකට පෙර අභාවයටපත් දයා ප්‍රිය කුමාර මහත්මයාට ඒ වගේම පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා දයා ප්‍රිය කුමාර මහත්මයා කොයි ලෝකේ හරි ඉඳලා මේ සිය ඥාතීන් කරන මේ පින්කම් සාදු සාදු කියා අනුමෝදන් වෙත්වා කියලා අපි එතුමාට පින් දෙමු. ඒ වගේම චන්ද්‍රා පියසීලි සෝහිරිය, එම්.කේ. පියදාස, ඒ වගේම පී බුයින් සිඤ්ඤෝ පියාණන් ඒ දෙපළ ඇතුළේ හැම දිනාටම පින් අනුමෝදන් කරනවා. ආර්.පී. කමලාවතී මෑණියන්, විලියම් පෙරේරා, මාටින් පෙරේරාගේ මාමාවරු ඇතුළු අභාවයටපත් සියලුම සංසාරගත ඥාතීන්ට මේ කුසල් නිවන් පිණිසම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සුජීවත් වාසය කරන මිලී පෙරේරා මෑණියන්ට නිදුක් නිරෝගී භාවයේ චිරජීවනය සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම පින්නතුනි, අද මේ ධර්ම දේශනාව සඳහා සම්බන්ධ වන හැම දිනාටම මේ පින මහත්ඵල වේවා, මහානිසංස වේවා. ඒ වගේම ශක්දේව්දුන් ප්‍රධාන සියලු දිව්‍ය රාජ මණ්ඩලයට මේ පින් නිවන් පිණිසම වේවා. බෞද්ධ නාලිකාවේ නිර්මාතෘ අතිපූජනීය දරණාගම කුසල ධම්මනායක මාහිමියන් වහන්සේට මේ කුසල් නිවන් පිණිස වේවා. බෞද්ධ නාලිකාවේ අධ්‍යක්ෂක බුරලන්දී වජිරඥාන ස්වාමින් වහන්සේ ප්‍රධාන කාර්ය මණ්ඩලයේ හැම දිනාටම සියලු සැනසෙල්ල පිණිස වේවා. ඒ වගේම අවසාන වශයෙන් අද මේ මහානීය පින්කම සිද්ධ කරන එම්.කේ. සුනේත්‍රා මහත්මාව, දෙවිඳු දෙවුමි සහ චතුසිකා ඒ දරුවන් ඇතුළු පවුලේ හැම දිනාටම මේ පින මහත්ඵල වේවා, මහානිසංස වේවා, නිවන දක්වාම මේ කුසල් උපකාර වේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා පිහිටුවා ගනිමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරං රක්ඛන්තු ශාසනං තිරං රක්ඛන්තු දේශනං තිරං රක්ඛන්තු මං පරන්ති.